Aha. තේ එකක් හදන්නද? එහෙනම් කිරි එකක්. නයන කවුද? ඒ හොරෙක් හොරෙක්. ඒ වීඩියෝ කරගන්න ෆෝන් එක අරගෙන. කොයිද මම වීඩියෝ කරන්නේ? මොකද්ද මේ මැසේජ් එක? මොකද්ද මේක? කවුද නයනා? මම දන්නේ නෑ ඔයි. නයනා කවුද? නයනා නයනා කවුද? කවුද නයනා? සුදු අරලියා මල පිපුණේ ඇයි තනිව ලෙන්ගතු ඇසුරකට. මොකද දැන් මේ ලෙඩාට කොන් දෙකක්ම හොඳයිද? කොන් දෙකක්ම නෙමෙයි ඩොක්ටර්, ඔපරේෂන් එක කරන්නේ බඩ එකක්ම නතර කරේ. ආ දැන් හොඳයි නේද? නෑ ඩොක්ටර්, බෙහෙත් පෙත්තක්වත් තාම දුන්නේ නෑ. ඒ වුණාට යන්න පුළුවන් ටිකට් එහෙම අවුලක් නෑ ටිකට් කපලා. අඩු නැතුව යන්නේ කොහොමද ඩොක්ටර්? ආ මේකට නම් මාස 6ක් තියෙනවා මේ ඔපරේෂන් එකට. තව මාස 6ක් තියෙන ඔපරේෂන් එකට. ඉතින් මේ ටිකට් කපාන යන්න ඉතින් මෙච්චර කල් මේකේ ඉඳලා හරියන්නේ නෑ. ටිකට් කපාන යන්න. අමාරුයිනේ ඩොක්ටර්. හරි පෙන්ඩෝල් මොන හරි ටිකක් ලියලා දෙන්නම. ටිකට් කපන්න යන්න හවස ගියා ගියා. මේ අම්මගේ ටිකට් කපන්න. මිස් අනිත් පේෂන්ට් එන්න කියන්නේ. Aha. මොකද දැන් මේ අඩුයිද? අනේ නෑ ඩොක්ටර්, එදා කිව්වා මාස 6කින් එන්න කියලා ඔපරේෂන් එකට එච්චර කල් ඉන්න බෑනේ ඩොක්ටර්. ටිකට් කපලා බලෙන්ම යැව්වේ. ගොඩක් අමාරුයි නේ. ඕක මේ ලබන සතියේ අපි දින දාගමු ඈ. ලබන සතියේ දින දාගෙන ලබන සතියේ සිකුරාදා දාගමු අපි දිනේ ඈ. ඒ කියන්නේ අමාරුයිනේ. සිකුරාදා උදෙන් එන්න කෑම බීම මුකුත් ගන්න එපා. එතකොට අපි ටක් ගාලා ඔපරේෂන් එකට ගත්ත හැකි. Uh-oh. අමාරුයි තමයි. ඉතින් මේ මම මේ අමාරුවට මේ බෙහෙත් ටික ගන්නකො. මේ සිකුරාදා ගන්න.